සියලු දෙනාම ගයාන් සම්පත් YouTube channel එක වෙත සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්නේ ශ්‍රී ලංකාවේ මේ දිනවල ජනප්‍රිය වෙමින් පවතින මාතෘකාවක් වන 3D stretch ceiling නොහොත් ත්‍රිමාණ අතුරන ceiling ගැන. මෙහිදී මම මොනවද මේ 3D stretch ceiling කියන්නේ? මොනවද අවශ්‍ය කරන අමුද්‍රව්‍ය? කොහොමද ඒව සකස් කරන්නේ? ඒ වගේම මේ වගේ පවතින වාසි සහ අවාසි මොනවද කියලා පියවරෙන් පියවර ඉතා සරලව පැහැදිලි කරනවා. අපි මුලින්ම බලමු මොනවද 3D stretch ceiling කියන්නේ කියලා. මේකට සිංහලෙන් ත්‍රිමාණ අතුරන ceiling කියලා කියන්න පුළුවන්. සරලවම කියනවා නම් 3D stretch ceiling කියලා කියන්නේ ඇලුමිනියම් හෝ PVC රාමුවකින් සහ සැහැල්ලු විශේෂිත PVC පටලයකින් සමන්විත අවලම්බිත ceiling පද්ධතියකටයි. මෙම ඇලුමිනියම් හෝ PVC රාමුව සම්මත ආකෘතියට අනුව සකස් කරන අතර විශේෂිත PVC පටලයේ රාමුව තුළට පහසුවෙන් සවි කිරීමට හා ඉවත් කිරීමට හැකි වන පරිදි අනන්‍ය වූ අගුළු පද්ධතියකින් සමන්විත වෙනවා. මෙම විශේෂ PVC පටලය මිලිමීටර් 0.2 සිට ඉහළට ඝනකම සහිත PVC මෙම්බ්‍රේන් එකක් වන අතර එහි නිමාව නොදිලිසෙන සායම් හෝ එක් පැත්තක් දිලිසෙන හෝ දිස්නේ දෙන හෝ දර්පණ පෙනුම හෝ පාරභාෂක හෝ ත්‍රිමාණ පෙනුමක් ලබා දෙන ලෙස විවිධ වර්ග වලින් පවතිනවා. ඒ වගේම මෙම පටලයේ PVC නොවන වෙනත් ප්‍රතිභාවිතා කරන විකල්ප කීපයකුත් පවතින නමුත් අති මහත් බහුතරයේ PVC මෙම්බ්‍රේන් වෙනවා. සාමාන්‍යයෙන් ත්‍රිමාණ ස්ට්‍රෙච් සීලින් වලදී මෙම පටලයේ මුද්‍රිත පින්තූරයේ ගැඹුර ලබා දීම සඳහා මිලිමීටර් 2ක් පමණ ඝනකම් PVC මෙම්බ්‍රේන් එකක් යොදලා තියෙනවා. සමහර අවස්ථාවලදී පොලියුරිතීන් එපොක්සි ලේයර් එකක් යොදලා නිපදවන ලද මෙම්බ්‍රේන්ද පවතින අතර මෙම පටල නිෂ්පාදනයේදී පටලේ රාමුව වල රැඳවීම සඳහා එහි කෙළවරට අල්ට්‍රාසොනික් වෙල්ඩින් වලින් PVC අගුලක් සම්බන්ධ කරලා තියෙනවා. දීර්ඝ කාලයක් භාවිතා කළ හැකි මෙම මෙම්බ්‍රේන් 100%ක්ම ප්‍රතිචක්‍රීකරණය කළ හැකි වන අතර බොහෝ නිෂ්පාදකයන් මෙම පටල සඳහා අවම වශයෙන් වසර 10ක පමණ වගකීම් කාලයකුත් ලබලා දෙනවා. දැන් අපි බලමු මෙම පටල රඳවන PVC හෝ ඇලුමිනියම් රාමු කොහොමද කියලා. ඔබ දැන් දකින්නේ සම්මත ආකෘති වලට අනුව නිපදවා ඇති PVC රාමු ආකෘති වේ. මේ බිත්තිය මත සවිකරණ ඒවා සහ සිවිල මත සවිකරණ ඒවා ලෙස වර්ග දෙකකට නිපදවලා තියෙනවා. ඒ වගේම දැන් ඔබ දකින්නේ සම්මත ආකෘති වලට අනුව නිපදවා ඇති ඇලුමිනියම් රාමු ආකෘති වන අතර එයද බිත්තිය මත සවිකරණ ඒවා සහ සිවිල මත සවිකරණ ඒවා ලෙස වර්ග දෙකකට නිපදවලා තියෙනවා. මේ ඔබ දකින්නේ මෙම්බ්‍රේන් එක කොටස් දෙකකට වෙන් කිරීමට භාවිතා කරන සම්මත ආකෘතිය. ඒ වගේම මෙම සෑම ආකෘතියකටම ස්ථානයට ගැලපෙන පරිදි සවි කළ හැකි කවර් ස්ට්‍රිප් ද නිපදවලා තියෙනවා. මෙම කවර් ස්ට්‍රිප් එක මගින් මෙම්බ්‍රේන් එකේ අගුල නොගැලවෙන පරිදි සිරවීමක්ද සිදු වෙන ආකාරයට තමයි නිපදවලා තියෙන්නේ. දැන් ඔබට මෙම සිවිලීම සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා හොඳ අවබෝධයක් තියෙනවා. අපි ඊළඟට බලමු පියවරෙන් පියවර කොහොමද මෙම සිවිලීම සකස් කරන්නේ කියලා. මුලින්ම මෙම සිවිලීම් පද්ධතිය ස්ථානයට ගැලපෙන පරිදි සැලසුම් කළ යුතුයි. මෙහිදී අවශ්‍යතාවය මත වටේට තට්ටුවක් ලෙස හෝ බෝඩරයක් ලෙස දැව හෝ ජිප්සම් බෝඩ් හෝ වෙනත් මාධ්‍යයකින් නිර්මාණය කරන ලද සිවිලීමක මැද කොටසකට පමණක් මෙම ස්ට්‍රෙච් සීලිම සකස් කළ හැකියි. නැතිනම් තනිකරම ස්ට්‍රෙච් සීලිම විතරක් සිටින පරිදි බිත්තිය මත රාමුව සකස් කර සවි කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් වර්තමානයේ මෙම ස්ට්‍රෙච් සීලිම් මෙම්බ්‍රේන් මීටර් 5ක් දක්වා පළල ඒවා නිෂ්පාදනය කරනවා. ඒ වගේම නිෂ්පාදකයන් සඳහන් කරන ලද ප්‍රමාණයකින් මෙම ස්ට්‍රෙච් සීලිම් මෙම්බ්‍රේන් එහි මාදිලිය සහ ඝනකම අනුව ඇදීමකට ලක්වන අතර සාමාන්‍යයෙන් මෙම ඇදීම 7ක් 10ක් අතර අගයක් ගන්නවා. ඔබ සැලසුම් කළ පරිදි ස්ට්‍රෙච් සීලිම සවි කිරීමට ප්‍රථම මුලින්ම සීලිම් මට්ටම ලෙවල් කරන සලකුණු කරගන්නවා. ඉන්පසු PVC හෝ ඇලුමිනියම් රාමු නිවැරදි මට්ටමක සිටින පරිදි නියමිත පාරතරයෙන් සවි කරන ලද ස්ක්‍රූ පෑන මගින් සවි කරගන්නවා. ඉන්පසු සීලිම අභ්‍යන්තරයේ විදුලි බුබුළු සවි කිරීමක් හෝ ආලෝක කිරීමක් සිදු කරනවා නම් ඒවා සවි කළ යුතුයි. මෙහිදී බල්ක් හෙඩ් වැනි විදුලි ලාම්පු සවි කිරීම සඳහා මෙම ස්ට්‍රෙච් සීලිම මත අදාළ ස්ථානයේ රවුමක් අලවා
එම කොටස් පහසුවෙන් කපා ඉවත් කරගත හැකියි. ඉන්පසු නිවැරදි මිනුම් වලට සකස් කරලද ස්ට්‍රෙච් ෆිල්ම් මෙම්බ්‍රේන් එක සවි කිරීම සඳහා මුලින්ම ඒ කොන් හතරෙන් රඳවාගෙන කිලෝවොට් 30ක පමණ ගෑස් හීටරයක් මගින් මැද සිට සල්පිලාකාරව පිටත කොන් දක්වා හොඳින් උණුසුම් කරගන්නවා. ඉන්පසු ස්පැචුල එකක් ආධාරයෙන් මුලින්ම මෙම්බ්‍රේන් එකේ කොන් හතර රාමුවලට රිංගවා ගත යුතුයි. ඊළඟට දිග පැත්තේ හරිමැදින් සවි කර ගන්නවා. ඊට පස්සේ පළල් පැත්තේ හරිමැදිනුත් සවි කර ගන්නවා. දැන් එම පරතරයන් මැදින් සවි කිරීම සිදු කර සම්පූර්ණ මෙම්බ්‍රේන් එකම නිවැරදිව සවි කර ගන්නවා. ඊළඟට බල්ක් හෙඩ් විදුලි ලාම්පු සවි කිරීම සඳහා වන ස්ථාන සලකුණු කරගෙන PVC හෝ මෙටල් රාමුව නිවැරදිව අලවා මැද කොටස කපා ඉවත් කර ගත යුතුයි. අවසාන පියවර වශයෙන් කවර් ස්ට්‍රිප් එක සවි කිරීම කළ යුතුයි. දැන් අපි බලමු මෙම ස්ට්‍රෙච් ෆිල්ම් වල ඇති වාසි සහ අවාසි මොනවද කියලා. ප්‍රධානතම වාසි තමයි පහසුවෙන් සවි කළ හැකි වීම, ඉතාමත් පිරිසිදුව වැඩනෙම කළ හැකි වීම, තෙතමනයට ඔරොත්තු දීම, විවිධ වර්ණ හා හැඩතල වලින් යුතු මෙම්බ්‍රේන් සුලභව පැවතීම, සුළු වශයෙන් ඇතිවන ඩැමේජස් නිවැරදි කළ හැකි වීම, සියුමේ උස අඩු වීම ඉතා අල්ප වීම, වාණිජ වශයෙන් අවස්ථාවන් වලට ගැළපෙන මෙම්බ්‍රේන් මාරු කළ හැකි වීම, විවිධ මට්ටම් වලින් හා තට්ටු වලින් සහ 3D ස්ට්‍රෙච් ෆිල්ම් මගින් අද්විතීය ආකර්ෂණීය පෙනුමක් ලබා දීම, දීර්ඝ කාලයක් පැවතීම. ඇත්තටම මෙහි ඇති ප්‍රධානතම අවාසි තමයි අමුද්‍රව්‍ය වල මිල අධික වීම, සවි කිරීමේදී හීට් ගන්න විශේෂ උපකරණ අවශ්‍ය වීම, සවි කිරීම සඳහා විශේෂ දැනුම සහිත ශිල්පීන් අවශ්‍ය වීම, තියුණු වස්තුන් සමග ගැටීමෙන් හානි සිදුවිය හැකි වීම පෙන්වා දෙන්න පුළුවන්. දැන් ඔබට ස්ට්‍රෙච් ෆිල්ම් හා 3D ස්ට්‍රෙච් ෆිල්ම් පිළිබඳව හොඳ අවබෝධයක් තියෙනවා. තවත් මෙවැනිම වීඩියෝකින් නැවත හමු වෙමු.